iPhone කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අදත් ගෙන ඔයාලට ගොඩක් වටිනා වැදගත් වීඩියෝ එකක් ඔයාලට YouTube unlimited පාවිච්චි කරන්න පුළුවන් පැකේජ් එකක් ගැන මම මේ වීඩියෝ එක තරන්න ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. මොකද රුපියල් 100ක් වෙන පොඩි මුදලකට YouTube unlimited පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. අපි එහෙනම් වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේක ඇක්ටිවේට් කරගන්නේ, කොහොමද මේක ලබා ගන්නේ කියලා. හරි යාළුවනේ, එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන් ගිහලා බලමු අපි මේක කරන්නේ කොහොමද කියලා. ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එකකින් My Dialog app එකට යන එක. මම මගේ ෆෝන් එකේ My Dialog app එකට යනවා. ඊට පස්සේ මෙතනින් පල්ලෙහාට ඇවිල්ලා මෙතන Dialog offer කියලා තියෙනවා. ඒක ටච් කරන්න. ඊට පස්සේ just one දෙන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙතනින් වම් පැත්තට ස්ක්‍රෝල් කරන එක. දැන් ඔයාලට පේනවා මේ unlimited YouTube all unlimited data dialog power plan customers. අපි මේක learn more කියන එක ටච් කරමු. ඔන්න ඔයාලට පේනවා ඔයාලට රුපියල් 100ක් වෙන පොඩි මුදලකට ඔයාලට YouTube unlimited ලබා ගැනීමේ හැකියාව තියෙනවා ඔයාලට. හැබැයි මේක අදාළ වෙන්නේ postpaid ඒගැන පසුගේම පාරිභෝගිකයන් ගැන විතරයි. ඔයාත් postpaid සිම් පතක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට අනිවාර්යයෙන් මේක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාට රුපියල් 100ක් වෙන පොඩි මුදලකට YouTube unlimited මාසයක් වැලිඩ් වෙනවා. ඔයාලට මාසයක්ම YouTube රුපියල් 100ක් වෙන පොඩි මුදලකට සම්පූර්ණ unlimited බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාට මේ මම ඊට පස්සේ කියලා දෙන්නම් මේක ඇක්ටිව් කරගන්නේ කොහොමද කියලා. ඔයාලා කරන්න තියෙන්නේ මේ ඩයල් පෑඩ් එකට ගිහලා ඔයාලගේ කොටුවයි 678යි කොටුව නැත්නම් #678 හැෂ් ගහලා මොබයිල් data plan වලට ගිහිල්ලා ඊට පස්සේ 4G video blaster වලට ගිහිල්ලා activate එකෙන් රුපියල් 100 පැකේජ් එක ඇක්ටිවේට් කරලා ඔයාලට පුළුවන් මේ unlimited YouTube plan එක ලබා ගන්න. ඔයාලට රුපියල් 100ක් වැනි මුදලකට postpaid පාරිභෝගිකයන් විතරයි මේක ලබා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඔයත් postpaid ඒ කියන්නේ පසුගිය පාරිභෝගිකයෙක් නම් SIM එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාලට මේ රුපියල් 100ක් වෙන පොඩි මුදලකට YouTube unlimited ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේක ඔයා කරලා නැත්නම් ඔයා අනිවාර්යයෙන්ම ඇක්ටිවේට් කරගන්න. ඔයාලට YouTube රුපියල් 100ක් වෙන පොඩි මුදලකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේක මේ අර ඔයාලට ගොඩක් අදගත් මේ වීඩියෝ එක. දන්නේ යාළුවෝ නැති නමුත් නොදන්න යාළුවෝ ගොඩක් ඇති. ඒ යාළුවන්ට බලන වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් යාළුවෝ බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම subscribe button එක click කරාන් පස්සේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. ඒතර මම දාන වීඩියෝ ඔයාලඟට ඉක්මනින් notification එකක් මාර්ගෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ, එහෙනම් මේ වගේ ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකක් කරන් හෙට එනකන් ගිහින් එන්නම්. ඔයාලා සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.